අම්මේ බඩගිනි ඉන්න ඉන්න මේ ඉක්මනට හදලා දෙන්න මේ මට යන්න වරක් වෙනවා මම ඉන්න පොඩ්ඩක් මම මේ රෑ මේ මේවා තියාගත්තා ඔයාලට පොඩ්ඩක් ඉතුරු වෙච්චා මේ කරි එක පාම් පෙට්ටක් ස්ටාර්ට් කරලා දෙන්න නේ බඩගිනි ඕනරන්න තෙන් චීස් පෙති දෙකක් ගන්න කෑ ගහන්න ඇස්ල ඈ චීස් පෙති දෙක ඔව් ෆ්‍රිජ් එකෙන් අරන් එන්න ගිහින් Hi guys, welcome to Sangeeth Vlogs. මට බඩගිනි හොඳටම උදේ අද මට වැඩ තියෙනවා. අද දෙක තුනකට යන්න තියෙන එළියට යන්න කලින් අම්මිට පොඩ වදයක් දෙන්න හැදුවේ. ඒක මේ අම්මේ පට ගන්න හදන්න පුළුවන් කෑම හදනවා කියන තමයි කියන්නේ. මොනවද හදන්නේ? මේ toaster. Toaster. Toaster patties එකක් හදන්න. Toaster patties. දැන් මම මේ විතරේ කඩකට පත් කරලා කැලේ යන හදිස්සි නිසා ඒකට ගම්මේ ස්කූල් ටිකුයි දුරු කුඩු පොඩ්ඩකුයි දාගත්තා. දැන් මම මේක තමයි මේ ගන්න පාපෙත්. බලමු මේ අම්මගේ ටෝස්ටර් පැටිස් කියන්නේ මොනවද කියලා මම දන්නේ නැහැ. කාලේ කොහමද ඉන්නේ අපි ජීවත් වෙලා හරි. බලමු. කන්න පුළුවන් වෙයිද කියන නේද කිව්වේ? ඔව්. ආ කන්න වෙන්නේ කන්න මට ඕන. ඈ? කන්න වෙන්නේ කන්න. මම තාත්තට දෙන්නම්. අනේ යනි මං අන්නම්කෝ මේ මොනවද මේ ගෑ මේ මේ ගෑ විතර සාරු විතර සාරු කහමද විතරද සුදුමද ඔක්කොමද දෙකම ඔක්කොම ගම්බිර ස්කූල් දුනු කුඩු දාලා එකක් දාලා තියෙන්නේ මුනිම ගා ගන්නවා නේ ඔව් විතර ගාගත්ත මේ කරි එක මොනවද මේක පුතේ අර මේ ඊයේ රෑට හරි ගස්සම කරි එකනේ කට්ලට් වලට ඒක ඉතු වෙච්ච ටික ඉතින් අර පිරුම් හසුන් දායක විදියට අපි දැන් ඉන්නවා අර පිරුම් හසුන් දායක විදියට අර වචනේ නැහැ මෙතන අපුවත්ත බඳා කරලා ඒක නිසා ඉතින් මම ඉතුරු ටික ෆ්‍රිජ් එකේ දාලා කට් කරගත්තා මොකද ඔයා ඉගෙන කර දෙන්න දෙයක් තියෙන්නේ හරි සීනේ ඔයා ඉගෙන ඒක නිසා මේක පුතේ මං ටෝස්ටර් එක මට තියෙන නිසා මං ඒකේ දාලා හදනවා නැත්තම් ඕ ගෑස් එකේ මේ මේක ෆෑන් එකේ තියලා හදන්න පුළුවන්. එහෙම නැත්තම් ඕ ප්ලේට් එකේ තියලා එහෙම නැත්තම් දරලිපේ මේ පොඩි දරියේ තියලා පුළුවන්. හදාගන්න පුළුවන් මේ කිසිම දෙයක් නැත්තම්. දැන් මේ පැටිස් වෙන්නේ කොහොමද මට කියන්නේ? පැටිස් වෙන්නේ මේකට දැම්මම. ආ රොටි තැටි තිබ්බම රොටිස් වෙනවා. රොටිස්. අයියෝ අයියෝ අම්මේ වැඩ. බිත්තර තියෙන පැත්ත ඇතුල් පැත්තට දාන්න යන්න. ඔව්. දෙකම ඇතුල් පැත්තට බිත්තර ගෑවනේ දෙක මේකේ විදි මේකේ දෙකේ. හරි. හරි. ඔකයි. මට ඔය දෙක හදලා දෙන්නකම් බඩේ ඉන්න. ආ මේ දෙක කෑවහම හොඳට ඕම ඇති. මේ කාලේ විදිහට හරි. කාලර ඉරි එක බිමුවාම හරි. ඉක්මනට යන්න ඕන මට. හරි. ඒක ඉක්මනට යන්න. මේ බාලතද? බාලතද? ඔයාට හදිස්සීනේ. අනේ බලන්න මගේ ටෝස්ටර් පැටිස්. මට මතක් වෙන ඉස්සර ඉස්කෝලේ යන කාලේ මේ ඒ කැන්ටින් එකේ තිබ්බා මේ ටෝස් කරපුවා මේ වගේ මේ සෑන්ඩ්විච් චීස් නම් මැද තිබුණේ නැහැ හැබැයි මේ සෑන්ඩ්විච් එක එකත් රසයි රසයි මේක කාලා බලන්නකෝ යා මේ කාලා කිරි එකක් දීලා යන්න දැන් ඔයිට වඩා කරන්න බෑ මේ වෙලාවේ හරි හරි මම ඒක නම් මොන වම් කටිස් කරේතේ සුවඳේ මේ ටෝස්ට් එකක් නැත්තම් දුක් වෙන්න එපා ටෝස්ට් එකක් නැහැ කියලා මේකනේ හදාගන්න පුළුවන් නේ අපි පැටි පැන පුළුවන් රොටි පැටි උනා තියලා හරි ආවම හරි ඔව් හරි රොටි පැටි තියලා මේ විදිහට බෑ මේ කපල තියාගත්තාම හරි මේ විදිහට ඒක මාරයම් ඒක මරු නේ පටරයි කඳුළු තමයි කාලා මතක් නැමේ මම මේ සෑන්ඩ්විච් අම්මා විදිහ දුක තියෙන නේ
අම්මා විනෝද ඉස්සර මේ මං කාපු සෑන්ඩ්විච් එකක් මතක් වුණා ඉස්කෝලේ යන කාලේ මේ කැන්ටින් එකේ තිබ්බ සෑන්ඩ්විච් එක. ඒක මට කඳුළු වෙන්නේ කොහොමද? ඒක මතක් වුණා ඉතින් මට ඒ කාලේ. ඒක නම් අම්මගෙන් මතක් කියලා කඳුළු වෙන්නේ කැයි. මොන කඳුළු ආවේ? එන කඳුළු ආවද? මතක් කියලා කඳුළු වෙනවා. ඉතින් අපි ඉස්කෝලේ යන කාලේ චූටි කාලේ මේ සෑන්ඩ්විච් එකක් කියන්නේ ලොකු දෙයක් නේ. කැන්ටින් එකෙන් අපි කෑම ගන්නේ නෑ හැමදාම ඔයගේ බත් එකනේ කෑවේ මම. දැන් දවසක මම මේකත් මතක්. ඇයි මම මේකේ කොච්චර ඔයාට හදලා දීලා තියෙනවද? ඒව මතක් වුණා. මොනවද මතක් මතක්? ටෝස්ටරේ දාලා හදලා දීලා තියෙනවා. අපිට ඒක ටෝස්ටර තිබ්බද? ඇයි අනේ මේක අවුරුදු කීයක් කරන ටෝස්ටර එකක්ද? ඒ කියන්නේ දැන් ඔයා මොනවද දැන් ගෙදර තියෙන්නේ වගේ. ඔයා දැන් කන්නේ. ආයෙ කොහමද කන්නේ? ලේසියෙන් හදාගන්න පුළුවන් පටරහය පොඩින් කඩේ. Thank you. ඔයා මට හදලා දුන්නට. ඒ කඳුළු ආවේ මං ඉන්නේ මා නිසානේ ඔය එන්නේ කඳුළු ආවේ. එහෙම අනුන් නිසා කියන්නේ ඇයි ඉතින් කැන්ටිනේ මේ වහදලා ගෙනාවු ඇන්ටිට මේ කඳුළු ආ මේ කඳුළු ඔයාට හරි ගයිස් Thank you. මේකට ඔයාලට පුළුවන් මම හිතන්නේ මේ චීස් ස්ප්‍රෙඩ් එක පාවිච්චි කරලා තව හොඳයි ටෝස්ට් එකට දානවා නෝ නැත්නම් අර ස්ප්‍රෙඩ් එක යන්න බලනවා මම ඉතින් ඔයා ගෙනත් තිබ්බ එක දෙනවා නෝ හරි මොනවා හරි දාන කන්න හදලා දුන්නා නේ ඒක ලොකු දෙයක් නේ එහෙනම් ඉක්මනට කාලා යන්න හා වරක් වෙනවා කීකී එහෙනම් subscribe කරලා නැත්නම් subscribe කරන්න සංගීත් vlogs අතරේ වල හැමදේම පරිස්සමින් ජයවා